උදේ ගම්මපිල මහත්තයා ළඟදී කිව්වා කොරෝනා බරපතල තමයි මේක රට වහන්නුන තත්ත්වයක් තමයි තියෙනම වහන්න බෑ මොකද අපි විශාල ආර්ථික අර්බුදයක ඉන්නේ රට වැවුවොත් එහෙම රට වැටෙනවා වහන්න බැරි හේතුව මොකද්ද මාසයක් රට වහලා කන්න දෙන්න බැරි ආණ්ඩුවක් ආර්ථිකය වැටෙනවා ඉතින් එතකොට හිතන්න පුළුවන් තත්ත්වය මොකද්ද කියලා සර් වැටිච්ච ආර්ථිකයක් වට්ටපු ආර්ථිකයක් තමයි ඒ නිසා කොරෝනා පාලනය වෙන්නේ හැබැයි අපි කිව්වා මොකද්ද අපේ රටේ මේ එන්නද විදින්න ඕන කරන ප්‍රමුඛතා කට්ටිය තව ගොඩක් ඉඳද්දි පාර්ලිමේන්තුවේ විදින එක වැරදි. ඒ පොදු ජනතාව අනුතරක ඉන්නෝ අපේ දුන්නා කිව්වා පොදු ජනතාවට මේක ලබා දෙනකන් අපි මේක ගන්න නැහැ කියලා අපි දින්දුවක් ගත්තා එන්නත් අපි ගන්න නැහැ කියලා. හැබැයි අතගොල්ලෝ විද ගන්නවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.